එල්පින්ස්ටන් රඟහල අසලින් ආරම්භ වූ විපක්ෂයේ විරුද්ධතාවයට විපක්ෂ නායක සජිත් ප්‍රේමදාස මහතා සම්බන්ධ වීම වැළැක්වීම සඳහා පොලිසිය ඊයේ දිනේදී අලුයම් කාලයේ සිටම විශාල මෙහෙයුමක් දියත් කොට ඇති බව මේ වන විට අනාවරණය වෙමින් තිබෙනවා. ඒ අනුව විවිධ පිරිස් ලවා විපක්ෂ නායකවරයාට බලපෑම් කිරීමට අමතරව විපක්ෂ නායකවරයා ආමන්ත්‍රණය කරමින් විරුද්ධතාවයට එක් නොවන ලෙස දැනුම් දෙමින් ලිපියක් යොමු කිරීමටද පොලිසිය පියවරගෙන ඇත. මෙම ලිපිය සඳහන් ව ඇත්තේ අදාළ විරුද්ධතාවයේ නීති විරෝධී එකක් බැවින් විපක්ෂ නායකවරයා රටේ සහභාගී නොවිය යුතු බවයි. ඒ අනුව මෙම ලිපිය ලැබීම මොහොතකට පසු සම්බජ මන්ත්‍රීවරු රැස්වීම මෙම විරුද්ධතාවයට විපක්ෂ නායකවරයා සහභාගී විය යුතුද යන්න සම්බන්ධයෙන් සාකච්ඡා කොට තිබේ. එහිදී මේ විපක්ෂයේ විසින් නොවන විවිධ පාර්ශ්ව එකතු වී සංවිධානය කරන බැවින් විපක්ෂ නායකවරයා ඊට සහභාගී විය යුතු නැති බවට ඇතැම් මන්ත්‍රීවරු සඳහන් කොට ඇත. නමුත් විපක්ෂ නායකවරයා පෙන්වා දී ඇත්තේ ආණ්ඩුව මර්ධනය දියත් කරමින් සිටියේදී තමන්ට විපක්ෂ නායකවරයා වශයෙන් පස්සකට වී සිටියේ නොහැකි බවගේ එම නිසා ප්‍රජාතන්ත්‍රවාදය වෙනුවෙන් තමන්ටද එයිට එක්වන බව විපක්ෂ නායකවරයා එහිදී පෙන්වා දී ඇත. කෙසේ වෙතත් මේ වන විට විපක්ෂ නායකවරයාට අදාළ විරුද්ධතාවයට සහභාගී නොවන ලෙස පොලිසිය මගින් නිකුත් කළ ලිපිය මාධ්‍ය වෙත නිකුත් කර තිබේ.